මල්ලි මොකද? මොකද තමයි මොනවද බං උඹ මේ කරන ලැජ්ජ නැති වැඩ? ලැජ්ජ නැති වැඩ? මොනවද? උඹේ පාර TikTok කරන්න තියාගත්තද? දැන් TikTok කරන එක කොහොමද ලැජ්ජ නැති වැඩක් වෙන්නේ? උඹට ලැජ්ජ නැති වුණාට යකෝ මට ලැජ්ජයි. හොඳට ඉගෙන ගත්ත එකෙක් නේද පැත්තකට වෙලා පාඩුවේ හිටපන් උගත්කම තියාගෙන. හරි මුලින් කියන්නකෝ ඔයා මගේ TikTok දැකලා තියෙනවද? එකක් දෙකක් දැකලා තියෙනවා. දැකලා තියෙනවා නම් දන්නව ඇතිනේ. මං ඒවල කතා කරන්නේ වැදගත් දේවල්. ඊයේ දාපු වීඩියෝ එකේ තිබ්බේ පිටසක්වල ජීවීන් ගැන. පෙරේද දැම්මේ ක්වොන්ටම් ෆිසික්ස් ගැන. අනික මොකෝ මේ ලැජ්ජ වෙන්නේ මං මොකෝ රෙදි බාගෙන දැන් නටනව නෙවෙයිනේ. වැදගත් දේවල් මම දාන්නේ. ඒ වුණාට ඒ වුණාට නෙවෙයි. එහෙම තමයි මේ අද කාලේ ඒ වගේ ටෙක්නොලොජිස් යූස් කරලා තමයි දැනුම බෙදා ගන්න ඕන. දැන් තාත්තා දන්නවද උඹ ඔය කරනවා කියලා? මම දන්නේ නෑ. ආ හිටපන්කො මං තාත්තගෙන් අහන්න. එතකොට තාත්තා උඹට කියලා දෙයි වැදගත්කම ගැන හොඳේ. මොනවාද ලොකු පුතේ අර පොඩි පරයා කරන්නේ ඔබේ නම්බුව කනවා. ඔයනේ මට තේරෙනවා උඹ අපේ නම්බුව කනවා. තේරෙනවා නම් යකෝ ඇයි උඹ ඔහොම අතපය බැඳගෙන ඉන්නේ? ටිකක් ගහලා හරි ඔකව හදාගනි. වීර රත පවුලේ නම්බුව. හරි හරි හරි. මට පොඩි වෙලාවක් දෙන්න ලොකු තාත්තේ මං අද මේක කතා කරනවා. සුනිල් බාප්පේ අනේ සෝරි මමත් දැක්ක මමත් මේ ඊයේ දන්නේ. මේ මන්ද නම්බුව කනවා තාත්තේ. තාත්තේ මොකද මේ? ඔහොම ඉඳලා බෑ. වරෙන් පොඩි ඩාන්ස් එකක් දාන්න මම මේ TikTok එකක් කරනවා. යකෝ ඊයේ මං දාපු ඩාන්ස් එකට ලක්ෂ 2ක් views. උඹ මාව ෆලෝ කරලා තියෙන TikTok එකේ. මොකක්? අයියෝ TikTok එකේ සර්ච් කරපන් නෝටි පෙරේරා කියලා. මාව එන්නේ. කෙලින්ම ලයික් කරලා ෆලෝ කරලා හැම වීඩියෝ එකම රීපෝස්ට් කරන්න ඕන. ඈ? Acabou.